ඉතින් ගායිස්, ඕගොල්ලෝ බලන්න ඇති මොකද්ද මේ වීඩියෝ එක කියලා. ඔව්, ඉතින් මං අද ගෙනාවේ YouTube එක පිළිබඳ වීඩියෝ එකක්. ඔයගොල්ලෝ YouTube එකට ගියාම ඔයගොල්ලන්ට ඕන නැති වීඩියෝස්, AI videos, ජරා වීඩියෝස් වගේ එනවා නම් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙන්න මේ දේ. ඉතින් ගායිස්, ඔයගොල්ලෝ මුලින්ම කරන්න ඕනේ මොන මොකුත් නෙමෙයි, ඔයගොල්ලන්ගේ සෙටින්ග්ස් වලට යන එක. ෆෝන් එකේ තියෙනවා නේද සෙටින්ග්ස්. ඉතින් ඔයගොල්ලෝ සෙටින්ග්ස් එකට යන්න මුලින්ම. ඊට පස්සේ සෙටින්ග්ස් එකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට තියෙන්නේ ඔයගොල්ලන්ගේ ඇප්ස් කියන එකට යන එක. ඇප්ස් වලින් dual apps ගිහින් ඊට පස්සේ ඔයගොල්ලන්ට යන්න තියෙන්නේ YouTube එකට. ඊට පස්සේ YouTube එකට ගිහින් ඒකේ ස්ටෝරේජ් කියන මෙන්න මේ තැනට යන්න ඕනේ. ස්ටෝරේජ් එකට ගිහින් clear all data දුන්නාම වැඩේ හරි. ඉතින් clear all data දුන්නාම ඔයාට තියෙන්නේ ආයි මුලින් ඉඳලා ඔයාගේ YouTube එක බලා ගන්න. එතකොට ඔයාට වදකාර වීඩියෝ එන්නේ නැහැ. Thank you. 2.